ඔයාලා ගාව Redmi 15C එක තියෙනවද? තියෙනවා මිස්. මට 15C එකක් ගන්න ඕනේ. හැබැයි හෙට තමයි ගන්න වෙන්නේ. ඒක ගෙවන්නත් දෙනව නේද? ඔව් මිස්, ගෙවන්න දෙනවා. ආ හරි. මං ඒක හෙට ගන්නම්කෝ. මට එකක් තියන්නකෝ. මේ ඒක නෙමෙයි. මගේ මේ ෆෝන් එකට ටෙම්පර් එකක් ගහලා දෙන්න පුළුවන්ද? ආ හරි මිස්, මං ගහලා දෙන්නම්. A few moments later. ආ මිස්, ෆෝන් එක. මිස් මේ 1000ක් නේද මට දුන්නේ? මතක නෑ හරියට. ආ මේ ඔයා ඇත්ත කියන්න සල්ලි දුන්නේ නෑනේ. බොරු කියන්න එපා. ඌට දෝදු ඌට මතක නෑ. 1000ක් දුන්න කියනවා. මේ වෙලාවේ කපටි වෙනවා. ඔයා හොඳ ළමයා වගේ ඇත්ත කියන්න. බොරු කියන්නේ නරක ළමයි. ඔයා සල්ලි දුන්නේ නෑ කියන්න. මේක නම් මරු චාන්ස් එකක්. සල්ලි දුන්නා කියලා ෂේප් එකේ මාරු වෙන්න පුළුවන්. තමුසේ නම් මහා මෝඩයෙක් ඔය. අයියේ මං 1000ක් නෙමෙයි දුන්නේ 5000ක්. ඇයි මතක නැද්ද? අන්තිමේටම ටෙම්පර් එකත් හම්බුණා, සල්ලිත් හම්බුණා. පොත් ගත්ත.